සියලුම දෙනාට අදත් ස්පනහබ් වලින් පොඩි වීඩියෝ කෑල්ලක් ගෙනාවා. මේක ඇත්තටම 4 wheel වාහනයක් තියෙන කෙනෙක්ට ගොඩක් වටිනවා. 4 wheel කිව්වම super select 4 wheel differential lock තියෙන 4 wheel එහෙම ගොඩක් ආකාරයකට තියෙන 4 wheel જાති. හැබැයි අද අපි මේ කතා කරන්නේ Mitsubishi L200 කියන කැබ් එක. ඒකේ තියෙන්නේ ඒකේ 98 1990 1990 වෙනකන් ආපු මොඩල් එකේ තියෙන්නේ conventional gearbox එකක්. ඒකේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ gearbox එකේ තියෙන විදිහ. මේකේ තියෙන්නේ conventional gearbox එකක්. සාමාන්‍ය normal gear එක මේක. ඊට මේක තමයි 4 wheel gear එක. 4 wheel gear එක අපිට 2 මෙතන තියෙනවා 2H 4H ඒ වගේම 4H. 2H එකෙන් කරන්නේ අපේ normal 2 wheel drive එක. normal 2 wheel drive එකේ යනකොට වාහනයක් පිටිපස්සේ රෝද දෙක විතරයි කරගන්නේ. ඒ වගේම 4H 4 wheel වලට දැම්මම තමයි 4 wheel විදියට වාහනේ වැඩ කරන්නේ. දැන් මේක නම් ඇත්තටම මේ ඉස්සරහා රෝද වලින් හබ් එකෙන් මේ 4 wheel දාන්න ඕනේ. අපි බලමු කොහමද 4 wheel හබ් එකෙන් 4 wheel දාන්නේ. මෙතෙන්ට ගියාම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහේ 4 wheel හබ් එකක් තියෙනවා. දැන් නම් මේක ලොක් එකට දාලා තියෙන්නේ. මේක මෙහෙම කරකවලා තමයි ෆ්‍රී එකට දාන්නේ. ෆ්‍රී එකේ තියෙන සාමාන්‍ය අපි normal 2 wheel drive එකේ යන විදිහ. අපි ඒක 4 wheel වලට දාන්න නම් ඊට කලින් මේක 4 lock කියන මෝඩ් එකට දා ගන්න ඕනේ. එහා පැත්තේ ටයර් එකේ මේ විදිහටම තියෙනවා. අපි මේ විදිහටම ඒ පැත්තේ ටයර් එකේ lock කියන මෝඩ් එකට දා ගන්න ඕනේ. දැන් අපි බලමු කොහොමද මේක 4 wheel දාලා එළියට ගන්න කියලා. මම මුලින් කියන්නම්කෝ මේක 4H එකේ 4L එකේ වෙනස. 4H එකේදී සාමාන්‍යයෙන් අපිට normal drive කරන විදියට ඉස්සරහා රෝද දෙකත් එක්ක, ඒ කියන්නේ මුළු රෝද හතරම 125 ගාන එක ටයර් එකකට බෙදිලා සාමාන්‍ය විදිහට එන්ජින් එකේ පවර් එක බෙදිලා යනවා. එතකොට අපිට සාමාන්‍යයෙන් first gear එක, second gear එක, third gear එක වගේ සාමාන්‍ය normal speed එකකට ගන්න පුළුවන්. අපි මේ 4L කියන මෝඩ් එකට දැම්මොත් මේකෙදී torque එක පට්ට වැඩි. එතකොට අපිට ෆස්ට් ගියර් එක කියන්නේ ලොකු එන්ජින් එක රේස් වෙන ඇත්තටම එන්ජින් එක රේස් වෙන ලොකු පවර් එක ට්‍රාන්ස්ෆර් කේස් එක through වාහනේ ඉස්සරහා රෝද වලට ලබා දෙනවා. එතකොට අපිට හැබැයි මේක ස්පීඩ් ගමන් කරන්න බැරි වෙනවා. මොකද 4H එකේ සාමාන්‍ය ස්පීඩ් එකෙන් ගමන් කරන්න පුළුවන් වුණාට 4L එකේදී එහෙම කරන්න බෑ. ෆස්ට් ගියර් එකේම තමයි යන්නේ. වාහනේ මොකද හිමින් යන්නේ ෆුල් ටෝක් එකක් අරගෙන මාරු විදිහට බරක් අරගෙන අදිනවා වගේ තමයි දැනෙන්නේ. ඒ වගේම තමයි දැන් අපි 2H එකේ ඉඳලා 4H එකට වාහනේ 4 wheel drive එක දැම්මට අපිට යන ගමන් 4L mode එකට දාන්න හොඳ නැහැ. ඒක transfer case එකට ගිහිල්ලා බරපතල ලෙස හානියක් වෙන්න පුළුවන් දෙයක් තමයි මේ 4H එකේ ඉඳලා 4L එකට යන ගමන් දාන එක. ඒ හින්දා හොඳම දේ වාහනේ neutral mode එකට දාලා 4H එකෙන් 4L එකට දාන්න. සාමාන්‍යයෙන් 4H එකේ යන්නේ අපි දැන් කලින් කිව්වා වගේ මේ සාමාන්‍ය ස්පීඩ් එකකදී ඉස්සරහට යන්න පාර මඩ පාරක් වගේ තියෙනවා නම් ඒ පාරේ සාමාන්‍ය වේගයකින් යන්න එහෙම නැත්නම් වැලි පාරක් ඒ වගේ රළු පාරක් යන්න බැරි වෙයි වගේ කියන වාහන දෙපැත්තට ගහනවා වගේ දැනෙනවා නම් අපිට මේ 4H කියන මෝඩ් එකට දාගෙන යන්න පුළුවන්. මේ 4L මෝඩ් එකට දාගත්තාම අපි හිතන්නකො දැන් මේ අපි එරිලා ඉන්නේ. අන්න ඒ වගේ දෙයකට 4L මෝඩ් එක තමයි හොඳ. මොකද මේ සාමාන්‍ය 4L මෝඩ් එකේදී ලොකු මඩ ගොඩක් වගේ තිබ්බොත් එකපාරට හැරිලා තවත් වාහන එරින්න පුළුවන්. අපි බලමු මේක 4H mode එකට දැම්මා. 4H mode එකට දාලා first එක gear එක first එකට දාලා අපි බලමු මේක කොහොමද යන්නේ. මුලින්ම hand brake එකට ඇදලා තියෙන hand brake එක පාස් කරා. වාහනේ ගන්න පුළුවන් විදිහට. දැන් අපි 4H එකට මෙහෙම දාලා ගියර් එක ෆස්ට් එකට දැම්මාම අපිට normal වාහනයක් හැටියට මෙහෙම ගියර් එක සෙකන්ඩ් එකට දාලා සාමාන්‍ය ස්පීඩ් එකකින් යන්න පුළුවන්. දැන් අපි මේක වාහනේ නවත්තලා ගියර් එක 4L එකට දාලා ගියර් එක ෆස්ට් එකට දැම්මොත් වාහනේ රේස් වෙනවා ඔයගොල්ලන්ට හොඳට ඇහෙනවා. මේක දැන් සෙකන්ඩ් එක දාන්න පුළුවන්. ඒ වුණාට වාහනේ ලොකු RPM එකකට යන්නේ. ඒක වාහනේ ටෝක් එක ගොඩක් වැඩි. ඉතින්
තවත් දවසක අපි මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.